සුබ දවසක් ඔයාලා හැම දෙයකටම. සාදරයෙන් පිළිගන්නවා Mirai Variety YouTube channel එකේ තවත් brand new video එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ JFT basic exam එකට register වෙන්න ඕන Prometric ID එක කොහොමද හදාගන්නේ කියලා ගොඩ දෙනෙක්ට register වෙන විදිය ප්‍රශ්නයක් වෙලා තිබුණා. ඒ ප්‍රශ්න ටිකට විසඳුම් එක්ක හරියට Prometric ID එක හදාගන්නේ කොහොමද කියලා ඔයාලට මේ වීඩියෝ එකේ කියලා දෙන්න. ඔයාලා මීට කලින් Prometric ID එක හදලා තියෙනවනම් අපේ ඊළඟ වීඩියෝ එක බලන්න කොහොමද exam එකට register වෙන්නේ විදිය මුලින් ඉඳන් සරලව ඔයාලට කියලා දී තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න. හරි එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. මුලින්ම ඔයාලා register වෙන්න කලින් දැනගන්න ඕන කාරණාවක් තමයි register වෙන්න ඔයාලට ඕන email address එකක්. ඉතින් ඔයාලා දැන් තමයි email address එකක් හදාගත්තේ නැති කෙනෙක් නම් දැන්ම ගිහිල්ලා email address එකක් හදාගන්න. මොකද Prometric ID එක හදන්න අනිවාර්යෙන් email address එකක් ඕන. ඒ නිසා මුලින්ම email address එකක් හදාගෙන Prometric ID එක හදාගන්න එන්න. අපේ description එකේ පල්ලෙහාට යන්න. එතන තියෙනවා මේ link එක දාලා link එක උඩ click කරන්න. click කරපුවාම ඔයාලට එනවා මෙන්න මේ window එක. මේ window එකේ ඔයාලට පේනවා ඇති obtain your Prometric ID කියලා. එන්නේ ඒක උඩ click කරන්න එකපාරක්. මෙතන ගොඩක් දේවල් තියෙනවා JFT exam එක ගැන. දැනගන්න දේවල් ගොඩක් තියෙනවා. ඉතින් සියවල බලන්න. ඔයාලට JFT exam එක ගැන A to Z දැනගන්න ඕන කමෙන්ට් එකක් දාන්න. අපි ඒකටත් වීඩියෝ එකක් ඉක්මනින්ම ලියන්න. හරි දැන් අපි යමු exam එකට register වෙන්න ඕන Prometric ID එක හදාගන්න. මුලින් කිව්වාගේ obtain your Prometric ID කියන එක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ window එක ඔයාලට එනවා. ඉතින් පොඩ්ඩක් slow වෙන්නත් පුළුවන් සමහර කෙනෙක්ට ඉක්මනට ඒක වී වෙන්නත් පුළුවන්. හරි click කරපුවාම පොඩි විස්තරයක් තියෙනවා. ඔයාලට Prometric ID එක කොහොමද create කරන්න කියලා. ඔයාලට කියලා බලන්න පුළුවන්. මම නැති කියවන්නේ. මම ඊට පස්සේ next දෙනවා. හරි. ආය agreement එකක් තියෙනවා. ඔයාලට පේනවා ඒකත් ලොකු විස්තරයක් තියෙනවා. ඔයාලට කියලා බලන්න පුළුවන්. මෙතන yes tick එක වැටලා තිබුණ නැත්නම් yes දෙන්න. yes දීලා ඊට පස්සේ agree කියන එක උඩ click කරන්න. හරි. එහෙම click කරපුවාම ඔයාලට ඊළඟට එනවා email address එක ඔයාලට දාන තැන. ඉතින් මම දැන්ටමත් කිව්වා වගේ ඔයාලට email address එකක් නැති කෙනෙක් නම් මෙතන cancel create ID කියන එක උඩ click කරලා mail එකක් හදාගෙන ඇවිල්ලා මෙතන ඉඳන් අපි දැන් කියන step එක කරන් යන්න පුළුවන්. ඔයාලට දැන්ටමත් email address එකක් තියෙනවා නම් මෙතන උඩ click කරලා ඔයාලට type කරගන්න පුළුවන්. හරි. අපි අපේ type කරමු මේ mail එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් next කියන button එක උඩ click කරන්න. හරි. ඔයාලට එනවා මෙතන verification එකක්. ඒ කියන්නේ ඔයාලට mail එක ඔයාලා type කරලා තියෙන විදිය හරිද නැද්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මොනවාම හරි වැරද්දක් තියෙනවා නම් ඔයාලට පුළුවන් back කියන එක උඩ click කරලා mail එක ආය හදලා next කියන එක උඩ click කරන්න. මෙතන වැරද්දක් නැත්තම් next දෙන්න. හොඳට මතක තියාගන්න ඕන මේ අපි දෙන email address එක වැඩ කරන email address එකක් වෙන්න ඕන. මොකද Prometric ID එකේ ඉන්නේ ඔයාලට මේ දෙන mail එකට. ඒ නිසා අනිවාර්යයෙන්ම වැඩ කරන mail එකක් දෙන්න. ඊළඟට ඔයාලට එනවා password create කරන්න screen එකක්. මෙතන හොඳට මතක තියාගන්න. මෙතන password එක දෙන්න ඕනේ email එකේ password එක නෙමෙයි ඔයාලා දැන් හදන Prometric ID එකේ password එක. ඉතින් mail එකේ address එක දෙන්න එපා. මං හිතන්නේ ඒක දෙන්න බෑ. මොකද මේකේ පොඩි condition වගේක් තියෙනවා. ඔයාලා password එක create කරද්දි අකුරු 6කට වඩා වැඩි වෙන්න ඕන. ඊළඟට මේකට special characters දාන්න බෑ. එතකොට ඔයාලා numbers ඊට පස්සේ capital අකුර ඒ වගේම simple අකුරු ටිකක් එකතු කරලා තමයි password එක create කරන්න වෙන්නේ.
මම ඔයාලට නිකම් එක්සාම්පල් දෙකට පාස්වර්ඩ් එකක් කියන්න මම ඒක එතන දාන්න. ඊට කලින් මම වැරදි පාස්වර්ඩ් එකක් ඔයාලට දාලා පෙන්නන්න. ස්පෙෂල් කැරක්ටර් එකක් දාලා. ඊට පස්සේ next දෙනවා. මෙතන පාස්වර්ඩ් එකේ මොන හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඔයාලට මේ විදියට මැසේජ් එකක් එනවා. මම ආයෙත් දෙනවා. මම QR කී මම දැන් ස්පෙෂල් කැරක්ටර් එකක් යූස් කරලා තමයි මේ පාස්වර්ඩ් එක ක්‍රියේට් කරන්න ගියේ. ඒක ඔයාලට දෙනවා. මෙන්න මේ විදිහේ මැසේජ් එකක්. ඉතින් මම ස්පෙෂල් කැරක්ටර් එකක් නැතුව මෙන්න මේ විදිහට පාස්වර්ඩ් එක ක්‍රියේට් කරනවා කැපිටල් අප්ලත් එක්ක. පාස්වර්ඩ් එක ක්‍රියේට් කරාට පස්සේ ඔයාලට ආයෙනවා නම මොකක්ද දෙන්න ඕනේ ඔයාගේ නම ඔයාගේ ගැන විස්තර ටිකක් ෆිල් කරන්න. ඉතින් අපි මේකත් ෆිල් කරගමු. ෆස්ට් නේම් එක ඔයාගේ පළවෙනි නම මම දැන් උදාහරණයකට හදන නිසා මේක රයි කියන එක දෙනවා. ඊට පස්සේ නේම් එක ඊට පස්සේ මේ අවශ්‍ය නම් දාන්න. ඊට පස්සේ ෆෝන් නම්බර් එක ඉන්ස්ටිටියුට් එකේ නම එක 0271 ඊට පස්සේ ඇඩ්‍රස් එක දෙනවා ශ්‍රී ලංකා. මෙතන ඇඩ්‍රස් එකක් තියෙනවා. ඉතින් ඇඩ්‍රස් ලයින් දෙකක් තියෙනවා ඔයාලට. එකක් ඔයාගේ බිල්ඩින් එකනවා රෙන්ට් අවුට් නම් ඉන්නේ. බිල්ඩින් එකේ හරිය නැත්නම් ඒ ෆ්ලෝ එකක් තියෙනවා නම් ඒ ෆ්ලෝ එකේ ඇඩ්‍රස් එක දෙන්න පුළුවන්. නැත්නම් ඔයාලා ගෙදර ඇඩ්‍රස් එක දෙන්න පුළුවන්. ඉතින් මේක නම් ශිෂ්‍ය දැන්ම ඔයාලා ඔන්තරම් ක්‍රියේට් කරලා ඇති. ඉතින් එතන අපි දෙමු උදාහරණයකට ශ්‍රී ලංකා කියලා සිටි ජිලාව. ඊට පස්සේ ස්ටේටස් ප්‍රොවින්ස් කියන්නේ එතකොට ඔය දිස්ත්‍රික්කේ දාලා ඊට පස්සේ සිට් කෝඩ් එක. මෙතන ඔයාලට ඉතින් මේ දේවල් ඔයාලට Google එකේ සර්ච් කරන්න පුළුවන්. මම ඒකත් කියලා දෙන්නම්. අලුත් ටැබ් එකක් ඕපන් කරගන්න. ඊට පස්සේ කිලාව සිට් කෝඩ් නැත්නම් පෝස්ට් කෝඩ් කියලා ගහන්නත් පුළුවන්. කරපුවාම ඔයාලට එනවා මෙන්න මෙතන අංකය පාපෙන් තියෙන ඉලක්කම් වගේක්. ඉතින් ඒක කොපි කරගෙන මෙතනට පේස් කරන්න පුළුවන්. ඔයාලට මේක දෙන්න අවශ්‍යතාවයක්ම නැහැ. ඔයාලට පෝස්ට් කෝඩ් එක දන්නේ නැත්තම් 03ක් යූස් කරන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ next දෙනවා. හයි. ඔයාලට පේනවා ඇති මෙතන error එකක් පෙන්නනවා. address කියලා straight error කියලා. මෙතන මතක තියාගන්න ඔයාලට කමා වගේ දේවල් අවුචි කරන්න බෑ. ඉතින් කමා දාලා type කරන්න එපා. ඊට පස්සේ ඔයාලට එනවා මෙන්න මේක ඕකේ කරන්න. ඉතින් මම මේක next දෙනවා. ඔයාලා දුන්නේ මොන හරි මක්කුවක් හරි වැරද්දක් තියෙනවා නම් මෙතන පස්ට් එකකින් ඉඳලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ next දෙනවා. හරි ඔය විදිහට අපි Prometric ID එක ක්‍රියේට් කරන් ඉවරයි. ඔයාලගේ දුන්න මේල් එකට මෙන්න මේ විදිහට ID එකක් ගිහිල්ලා ඇති. ඉතින් මම ඔයාලට මේල් එක පෙන්නන්නම් කොයි විදිහටද මැසේජ් මේල් එක එන්නේ කියලා. මෙන්න මේ විදිහට අපි Prometric ID එක ක්‍රියේට් කරගත්තා. ඉතින් මේක එක්සැම්පල් එකක් ඔයාලට පෙන්නන්න ඕනේ නිසා හදපු එකක්. ඉතින් මේකෙන් අපි වැඩක් ගන්නෙ නැහැ. ඒකත් මතක් කරන්න. මේ විදිහට ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාලගේ ID එක Prometric ID එක එන්නේ අපි දුන්න ඇඩ්‍රස් එකට. ඒ නිසා තමයි මම කිව්වේ මේ දෙන මේල් ඇඩ්‍රස් තාමත් වැදගත් වැඩ කරන මේල් එක සිය යුතුයි. Prometric ID එකට අදාළ මේල් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේල් එකේ තියෙන ඔයාලගේ ID එක මෙන්න මේ විදිහට JP කියන නමින් තමයි ස්ටාර්ට් වෙන්නේ. ඉතින් ඔය විදිහට ඔයාලට නම්බර් එකක් ඇවිල්ලා ඇති. ඒ නම්බර් එකෙන් පුළුවන් ඔයාලට JP exam එකට රෙජිස්ටර් වෙන්න. මම ඊළඟ වීඩියෝ එකේ ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ Prometric ID එක use කරලා exam එකට රෙජිස්ටර් වෙන්න කියලා. දැන් තේරෙනවා ඇති Prometric ID එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා comment section එකේ comment එකක් දාන්න. මම ඔයාලට reply කරන්න පුළුවන් ඉක්මනට. ඉතින් වීඩියෝ එක හොඳ නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ vocabulary short video series එකක් යනවා. ඒකත් බලන්න අමතක කරන්න එපා. එහෙනම් අපි JFT exam එකට කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා
A to Z කියා දෙන ඊළඟ වීඩියෝ එකට යමු.